අද අපි ඔයාලට අරගෙන ආවේ 2024 ආපු අලුත්ම Victus laptop එක. Wi-Fi 13 generation RTX 4050 graphic card එකක්. අපි බලමු මේක බලවලා මොනවද මේක ඇතුලේ තියෙන්නේ කියලා. ලැප්ටොප් එකේ අපිට බලා ගන්න පුළුවන් යන්නේ RAM slot දෙකක් සහ එක NVMe එකක් විතරයි. අපිට ඉතින් අප්ග්‍රේඩ් කරනවා නම් ගහන NVMe එකක් ලොකු එකක් මේකට තනි එකේම පාවිච්චි කරන්න වෙනවා මේක. අපි දැන් කරන්න හදන්නේ මේකේ RAM එක අප්ග්‍රේඩ් කරගන්න. අපි ඉස්සෙල්ලා මේකේ බැටරි එක ඩිස්කනෙක්ට් කරමු. එලම් බැටරිය ඩිස්කනෙක්ට් කරලා ඊට පස්සේ අපිට පුළුවන් RAM එක ගලව ගන්න.